ඒ වගේ බැඳලා ඇටමාව මුද්දාන ඔළුවට ටිකක් බැඳලා කොහෙන්ද යන්නේ? පිරිච්ච ඒවා නෙමෙයි වාරේ, මේ අලුත් විදිහ. මම මේ රටේ ඉඳන් එන්නේ. මේ හදිස්සියේ මේ ප්ලේන් එකක් හම්බුණා, තට්ටේ එලිලා මේ මෙතනට බැස්සේ මේ. මේ පරම්පරාවටම දර වතුර අරන් ආව රට ගිහිල්ලා. ආයෙ යන්නේ එක එකක් ලිං ගානේ ටැප් ගන්න. දැන් ඒක රට ගිහින් ඔක්කොම මෙහෙ ඉන්න ගත්තොත් මොන වැඩක් එන්නේ? ඒකට පැහිච්ච කන් තමුසෙට වැඩක් නෑ. තමුසෙට තෝරන තියාගන්නකො. ගිහින් ආයෙ මාසයක් ගානේ ගෑණි බයින ගානේ දරට යන්න ඕනේ නෑ තමුසේ. දැන් මේ වතුර කොහෙන්ද ගෙනියන්නේ? වතුර ඉතින් ආයෙ අපේ පරම්පරාවටම කකුල් පියන්න නාන්න ඔක්කොට ඕනේ මේ වතුර එක ඇති. ගෙනත් තියෙන්නේ. මේ බෑග් එක මොනවද? බෑග් එකේ ඉතින් මං මේ රට ගිහින් ලේසි වැඩ කරේ නෑ, කජු ඇහුවේ. සුද්දෙක්ගේ වස්සේ. දැන් මේ කජු නැවක් එනවා මග. ඒ ඒ ඉතින් ඒ නෑ, ඒ කජු නැවේ නේ බෑග් එක මොනවද තියෙන්නේ? මං තමුසෙට කජු දෙකක් පෙන්නන්න. මොනවා තියෙනවද දන්නේ නෑ. මේ කල්ලේ පට්ට ගෑනු මේ උඩ සැලූන් එකේ මුන් අන්දලා මට අයියෝ මම අන්දලා මාව රවට්ටලා මුන් මගේ කජු ටික හොරකම් කරලානේ පඳුරු ගෑනු ටික. අයියෝ. ආන්න ඒක තමයි මතක තියාගන්න ඕන. ඔය රට රටවල් වල කාගේවත් කජු කියලා ආවත් ලංකාවේ ගෑනුන්ට අහුවෙච්ච ගමන් කජු නෑ. දැන් මං කජු දැකලා නෑ, දැන් කජු රටේ නතර නැති. මේ ඒ ඉඳ මේ උන්ට කජු කාලා කට වන වෙලා පළ. මේ කරඹේ මම ඉස්සෙල්ලා මිනිස්සු දෙන්නම ගත්තේ කරඹේ කියන්නේ. ඔය පීලේ දාලා උඩ ආපු ඒක ආයේ මං දැන් පල්ලෙහා. හරි හරි දැන් ඕක හොයන්න ඕනේ නෑ. නැත්තම් තව වැඩ ගොඩාක් තියෙනවා. මෙන්න මේ ගෙනපු ටික අරගෙන මේ මෙතන දැන් මෙතන වැඩක් කරනවා. දෙවියන් යන්න කියලා යන්නේ මම මහ පාරේ දෙවි කරන්නේ. මේ මොකද්ද මේ කරන්නේ? හැබැයි මේවා ඔය පවුඩර් ගාලා හරියන්නේ නෑ ලංකාවේ තියෙන මේ දාසර තියෙන රස්නෙට. මේ ඉන්නකො මේ මේවා රට කිව්වට මෙහි ගෑනුන්ගේ වාගේ නිකන්. ඔය ඇඟිල්ල චූට්ටක් ගාගෙන ඔය ගෑනු මොකද වෙන්නේ? වටේටම ගාන්න බැයිද? කොහොමද ලස්සනයි ෆිල්ටර්ස් එක තවත් ලස්සනයි. මට ගාන්න කොන්නේ මහත් මේ නෝනා. නෝනා නයිටිය මගේ. නෑ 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 මේ තමුසෙලාගේ ලොන්ට ගෑනුන්ට ඕවා නෑ. ඔව් මම ඕවා නම් පුරුදු කරන්න එපා. තව ඊට පස්සේ තව ප්‍රශ්නයක් එනවා. පුරුදු කරන්න එපා. මෙහෙ නම් මේ ඕවා දැන් ඕවා මෙතන කරන්න එපා. ඔය මේ මේ කඩමලු ටිකක් මොක මොකක් හරි යන්නේ නැත ඊට පස්සේ ඉතින්. අර ඇඳුම් රෙද්ද? ඕක මේ නාන ගමන් ඔය ප්ලේන් එක හදිසි කියලා මේ සුද්දා මේ මාව එළඹලා අපේ මිනිහා මැරෙන්න හදනවනේ. මේ මාව දකින්න නෑ කියලා. ආ මිනිහා දුන්නාද? ආ ඉන්නවා. ඒකට මම මේ බබා ඩාලින් කියලා ඒක බය වෙලා මට වෙන මිනිහෙක් ඉන්නවා කියලා. ඒ විදිහට කිව්වේ පරණ නම දැන් ඉන්නවත් දන්නේ නෑ බී බී බී. විට කකා ඒ පරණ විදිහටම ලොන්ත මිනිහා. හරි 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 දැන් ලොන්ත විදිහට හරි මිනිහෙක් ඉන්නාද ඔය කියන විදිහට මේ කියන විදිහට ගෑණියෙක් කියන මිනිහෙක් ඉන්නාද? ආ ඉන්නවා. දැන් මේ ඕකට චුයින්ගම් ගන්න පුරුදු කරන්න ඕනේ නැත්තම් විල්ලැජ්ජාය පුළුවන් නේ. මම මේ ටික කාලයක් යනකම් අපේ ගෙදර වැඩ තියෙන කෙනා කියන්නේ මිනිහා කියලා කියන්නේ රට උඩ යනකම්. මිනිහා අතන රට යන්න තියෙන දැන් එහෙනම් මිනිහා අරගෙන රට යන්න මෙන්න මේ බඩු ටිකක් අරගෙන මේ මේවා මේ.